අයිබෝවන් මම MrChonan. ඔබටත් ඔබ යන ගමන හරිම ඉලක්කයට යන්න ඕනද? අංක 1 ලක්ෂ ගණනින් මුදල් උපයන්න අධ්‍යාපනික වශයෙන් කොරියානු භාෂාව ඉගෙන ගැනීමට හා ලබා ඇති දැනුම වර්ධනයටත්. අංක 2 ඔන්ලයින් money earning method. ඒ කියන්නේ අන්තර්ජාලයෙන් හරියටම සාර්ථකව මුදල් උපයන ක්‍රම ගැන දැනගන්නත්. අංක 3 ලෝකයේ දැනට විශාලතම රැල්ලක් වන AI Artificial Intelligence. මෙන්න මේ කෘතිම බුද්ධිය හරහා කෝටි ගණනින් මුදල් උපයන්න AI tools නිවැරදිව භාවිතා කරන්නේ කොහොමද? මෙන්න මේ කියන හැම දෙයක් ගැනම නිවැරදිව දැනගෙන ජීවිතය දිනන්න ඉඩ හදන MrChonan YouTube නාලිකාව සමග අද සිටම දිගටම එකතු වෙමු.